Hello guys, ඉතින් ඔන්න අද අපි ඩ්‍රයිවිං සිමුලේටර් ශ්‍රී ලංකා එකේ වෑන් එක ගන්න දන්නේ විනාඩි 5න්. ඉතින් මේක පොඩි ට්‍රික් එකක්. ඔයගොල්ලෝ ඉක්මනට කරන්න ඒක නැති වෙන්න පුළුවන්. ඉතින් අපි යන් ගරාජ් එකට. මොනේ මං ඔය පෙන්නන්නම්. මං ගාව වෑන් එක නෑ. මං ගාව වෑන් එක නෑ. දැක්කනේ මං ගාව වෑන් එක නෑ. ඉතින් අපි දැන් වෑන් එක ගන්න තමයි යන්නේ. මං ගාව 600ක් තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ 100 තිබ්බත් අවුලක් නෑ. අපිට මේක විනාඩි 5න් ගතයි කොහොම වුණත්. ප්ලේ දෙන්න මුලින්ම. ඊට පස්සේ ටිකක් වෙලා යනවා. අනිවාර්යෙන් අපේ channel එක subscribe කරන්න නැත්නම් subscribe කරන්න. ඉතින් වෑන් එක තාම අරන් නෑ. ලොකට් කියලා වැටෙනවා. ඒක තාම වෑන් එක ලොක්. මනි නෑ එච්චර මට ගන්න. බස් එක සිලෙක්ට් කරනවා. පස්සේ රූට් මොඩ් එකට ගිහිල්ලා මොනරාගල හම්බන්තොට රූට් එක තමයි දාගන්න ඕනේ. මොනරාගල හම්බන්තොට රූට් එක දාගන්න. ඒ කියන්නේ හම්බන්තොට ඉඳන් මොනරාගලට. ඒ දාන්න ඕනේ හම්බන්තොට ඉඳන් මොනරාගලට. ඕකේ. Asian Paints Cosway Aquasafe එක හරි, ඇඩ් එක බැක් කරා. ඉතින් ඔන්න ඔය ආයි ලෝඩ් වේවි. ඉතින් අපිට ඉක්මනට ගන්න පුළුවන් මේ එක. ඉතින් දැන් ලෝඩින් වෙනවා. දැන් පස්සේ මිනිස්සු නගිනවා. ඔයාලට පේනවද ඔය ඉස්සරෙන් තියෙනවා පාක් කරන ලකුණක්. මේක එඩිට් කරන එකක් නෙමේ, එඩිට් කරපුවා නෙමේ. ඒක තියෙන එකක්. ඔයගොල්ලන්ට බලන්න පුළුවන් වෙයි. ඕක තියෙන එකක්. ඕක නැති වෙන්න කලින් ඔයාලා අනිවාර්යෙන් දාගන්න. බස් ඔන් කරමු. ඕකේ, දැන් අපි ඉස්සරහට යන්. ඉස්සරහට හරි ගිහපු ගමන් මීටර් 5ක්වත් නෑ එතන ගේම් එකේ. හෙන පොඩි දුර තිබ්බේ. නැග ගමන් ආයේ මිනිස්සු බහිනවා. ඔන්න මිනිස්සු බහිනවා. ඕකේ, ඉතින් ඔන්න නැග්ග ගමන් බහිනවා. Mission pass, thank you for playing. ආයේ මේ මෙනු ගියාට පස්සේ 1100. ඉතින් මේකේදී රුපියල් 500ක රුපියල් නෑ මොනක් හරි මේකේ තියෙන මේ එක, 500ක් වැඩි වෙනවා. ඉතින් ඔහොම අපි ටික වෙලාවක් කරපු ගමන් අපිට එimhe අපිට 4000 හදාගත හැකි. අපි එහෙනම් 4000 හදාගෙන බලමු. හරි ගායිස්, ඉතින් ඔන්න වාසනාවන්ත මොහොත උදා වුණා. ඉතින් 4100ක් මං හොයාගත්තා අර එහෙම කරලා. පස් සැරයක් හය සැරයක් විතර කරා. දැන් අපි යන් ප්ලේ දීලා වෑන් එක ගන්න. ඕකේ. හරි ගායිස්, ඉතින් ඔන්න ලොකට් ග්‍රවුන්ඩ් තාමත් තියෙනවා. ඔන්න අපි ඕකේ ගායිස්, ඔන්න ගත්ත වෑන් එක අපි දැන් සිලෙක්ට් කරලා බලමු. දැන් මොන ගෙදර හිර ගෙදරක් කරගන්නේ නැතුව ගෙදර වගේ ගෙදර ඉන්න. Asian Paints Cosway Classic Glow. අපරාධ ඒකම දාන්න තිබ්බේ. කිසිම එඩිට් එකක් නෑ. ඔයගොල්ලෝ මම දැම්ම කියලා බලන්න. අලුත්ම අප්ඩේට් එක දාගන්න මොනරාගල. ඉතින් මං පහළ ඩිස්ක්‍රිප්ෂන් තව ලින්ක් එකක් දාලා තියෙනවා. ඒකෙන් ගිහලා බලන්න. ගායිස් මෙන්න වෑන් එක. ඒකේ අලුත් අප්ඩේට් එක සින්දු දාන විදිය. ඒ වගේම අලුත් අප්ඩේට් එකේ විස්තර. ඕකේ. අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න චැනල් එක. ඉතින් ඔන්න වෑන් එක ගත්තා. දැන් ඔන්න බොරු කියලා හිතන්න බෑ වෙන වෑන් එක ගත්ත ඇත්තටම. මෙන්න ගායිස් වෑන් එක. මේ තියෙන්නේ වෑන් එක, සුපිරි වෑන් එක අපේ. ඉතින් ගායිස් මේක තමයි. ඉතින් ඔන්න අපි ගත්ත අන්තිමේදී. ඉතින් වෑන් එක ඔහොම තමා වෑන් එක තියෙන්නේ. ගත්තේ නැති කට්ටිය ඉන්නවද? ඉතින් අදම දැම්ම කියලා ගන්න යන්න, දැම්ම යන්න කලින් සබ්ස්ක්‍රයිබ් කරලා යන්න. සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් 3000 ගහන්න උදව් කරන්න. ඉතින් ඔන්න අදට නම් අපි වීඩියෝ එකෙන් ගිහිල්ලා එන්නම්. හැමෝටම සුබ දවසක් කියන.